Facebook monetization වලින් ඔයාත් මුදල් හොයන්න කැමති. Facebook එකේ නිකන් කාලය ගත කරන වෙලාවේ මුදල් හොයන්න පුළුවන් හොඳම තැන තමයි e-master learning academy එක. ඉතින් ඔයාට මේ A to Z සියලුම දේවල් කිසිම ගුරු මුෂ්ටියක් තියාගන්න නැතුව අපි ලබා දෙනවා දැනුම. ඔයාට ෆොටෝස් වලින්, රීල්ස් වලින්, වීඩියෝස් වලින් ඕන එකකින් Facebook අපේ මොනිටයිසේෂන් කෝස් වලින් earn කරන්න පුළුවන්. ඉතින් අපි හැමදේම A to Z මේකෙදි කියලා දෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ දැන් ඉඳලම ආරම්භ කරන්න අපි ඔයාට ඩොලර් 100 පළවෙනි ආදායම ගන්නකම් හැමදේම කියලා දෙනවා. ඉතින් මේකේ ලිමිටඩ් සීට් ප්‍රමාණයක් තියෙන්නේ ඇත්තටම කිව්වොත් අපේ නම්බරේ 071 755 40 25 කතා කරලා ජොයින් වෙන්න පුළුවන්. වීඩියෝ කෝස් එකක් වගේම ඉන්ඩිවිජුවල් Zoom class එකකුත් තියෙනවා. හරි, සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ e-master learning academy එකට. ඉතින් අද අපි කතා කරන්නේ තවත් ඔයාට ගොඩක් වැදගත් වෙන වයිරල් නීච් එකක් තමයි ඔයාට ගෙනන්නේ. ඉතින් ඔයාට වැදගත් වෙන කියන්නේ මේක තාම කොහෙවත් මේ වයිරල් නිච් එක කතා කරලා නෑ. මම දැක්ක විදිහට Facebook එක අපි මේකේ Facebook page එකක් පටන් ගන්න, පොඩි ඩොලර් 3ක විතර earning එකකුත් ස්ටාර්ට් කරලා තියෙනවා. ඉතින් බලමු අපි පේජ් එක මොකද්ද කියලා මං ඕන නම් පෙන්නන්නම්. අද මං කරන්නේ මේ ගෝල්ඩ් කියන නිච් එක. ගෝල්ඩ් කිං. මේක තමයි අපි ඇප්‍රූවල් කරගත්තේ. ෆලෝවර්ස්ලා දහදා අපි මේක වෙනම සර්විස් එකක් තියෙනවා. මේක ෆලෝවර්ස්ලා දෙනවා. මේක නෝමලි ෆලෝවර්ස්ලා 3500ක් 4000ක් විතර ආවා. බලන්න පුළුවන් අපි දාපු වීඩියෝස් වීව්ස් ගිහිල්ලා තියෙන විදිය. මේක මැක්සිමම් නම් මං හිතන්නේ තුන්සිය විසි අටයි කේ ගිහිල්ලා තියෙන. අනිත් අපි පටන් ගත්ත දවසේ හැත්තපහයි කේ වීඩියෝ එකක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ගිහිල්ලා නෑ තුනයි දෙකයි කේ හතලිස් අටයි, අට අසූ නමයයි කේ අනූහතයි, වගේ. ඊට පස්සේ 6K වගේ 8K වගේ රේන්ජ් එකේ තිබිලා තියෙනවා. හැට නමයයි කේ අසූ එක. ඊට පස්සේ ආයේ සෙට් එකක් නෑ, දැනට ඩවුන් වෙලා ආයෙ පව් වීව්ස් යනවා. ඉතින් තව ඉස්සරහට මේක ආයේ, අපේ මේකේ මොනිටයිසේෂන් ආවට පස්සේ තමයි පොඩ්ඩක් වීව්ස් ආයේ ඩවුන් වෙලා තියෙන්නේ. අද මං තවත් ඔයාට වීඩියෝ එකක් හදනවා. හැබැයි මේවට ගෙවනවා හොඳට. අවුලක් නෑ. දැන් මේ අන්තිමට දාපු 6K ගිය එකේ ලොකු වීව්ස් ප්‍රමාණයක් නෑ ඇත්තටම. 6K එකටත් මං හිතන්නේ ඩොලර් සත තිහක් මං හිතන්නේ ඒක අපි එකතු කරලා බලමු මෙන්න මේක. මේකට හොඳට ෆලෝවර්ස්ලාත් එනවා මේ ගෝල්ඩ් කිං කියන, ගෝල්ඩ් කිං නේ, ගෝල්ඩ් කියන නිච් එකට. ගෝල්ඩ් කිං කියන අපේ පේජ් එකේ නම බලන්න සත බිංදුව දශම බිංදුව අටෙන් ගෙවලා තියෙන්නේ. වීව්ස් 3000ක් විතර ක්වොලිෆයිඩ් වීව්ස් වැදිලා තියෙනවා. හයදාහෙන් තුන්දහක් විතර වැදිලා තියෙනවා. හොඳයි. සමහර වෙන නිච් වලට එන වීව්ස් වලට සමහර වෙලාවට හයදාහෙන් දෙදහක්, එක්දාස් පන්සීයක් කොහොම තමයි කවුන්ට් වෙන්නේ. ලයික් කමෙන්ට්ස් ප්‍රතිශතයත් ගොඩක් හොඳයි ඇත්තටම. ෆලෝවර්ස්ලාත් එනවා හොඳට. දැන් මේ වීව්ස් තුන්දහට නේ ඔය ඇවිල්ලා තියෙන හය, තුන්දහටද පන්දහට නේ? සෝරි, හයදහක් විතර නේ ඇවිල්ලා තියෙන්නේ මේ හය. මේකෙදි තව අර කලින් වයිරල් ගිය පෝස්ට් බැලුවොත් හොඳට ෆලෝවර්ස්ලා ඇවිල්ලා තියෙනවා. ටොප් කන්ට්‍රි බැලුවොත්, Turkey, Morocco, United States, Algeria, Syria, Morocco, sorry, Mexico. හොඳ රටවල් ටිකක් අවුලක් නෑ. සියයට අසුවක් අනූවක් විතර මේ ටික හොඳයි ටොප් කන්ට්‍රි සෙට් එකේ පෙන්නන්නේ. තව එක එක කන්ට්‍රීස් වලින් ඇවිල්ලා තියෙනවා. නන් ෆලෝවර්ස්ලාගෙන් සියයට අනූතුනක් වට ඇවිල්ලා තියෙනවා පේනවා. මේ ඉන්න ෆලෝවර් බේස් එකෙන් සියයට හයයි මේකට ඇවිල්ලා තියෙන්නේ. මේ කොහොමත් ෆලෝවර් බේස් එකෙන් සියයට පනහක් හැට එන්නේ නෑ. ඔක සමහර විස්ස අසුව ඔය වගේ එන්න පුළුවන් වෙනස් වෙනවා. ඉතින් අපි දාන එක එක නිච් අනුව තමයි ඉතින් අපි අද මම මේ ගෝල්ඩ් නිච් එකට අනුව කොහොමද වීඩියෝ එකක් අපි හදන එක AI video හදන ක්‍රම ගොඩක් තියෙනවා. සාමාන්‍ය අපේ මේන් Facebook monetization class එකට ජොයින් වුණොත් අපි ක්‍රම පහක් හයක් තියෙනවා. ඒ එක එක ක්‍රම වලට අපි හදන හැටි කියලා දෙනවා. මාස්ටර් ප්‍රොම්ප්ට් පවා අපි හදනවා. මාස්ටර් ප්‍රොම්ප්ට් අපි ඉස්සරහට ගේනවා. මේ අපි හදපු මාස්ටර් ප්‍රොම්ප්ට් එක ඔයාලට අපි ෂෙයා කරා. මේක අපි බලමු, අපි උඩට ගියොත් මේ මාස්ටර් ප්‍රොම්ප්ට් එකේ ගොඩක් දේවල් හදන්න පුළුවන්. ඇත්තටම ඇනිමල්ස්ලා සම්බන්ධ යන ඒවා, ප්ලේන් සම්බන්ධ යන ඒවා තව ගොඩක් තියෙනවා. ඇත්තටම මට තිබ්බ ටික මෙන්න හරි. මේ තියෙන ඇනිමල්ස්, කාර්, එයාප්ලේන්, බිල්ඩින්, ෆුඩ්ස්, ගේමින්, හොරර්, ලක්ෂරි ටයිප්, ඒ වගේ එක එක ෆැන්ටසි, වර්, කිඩ්ස් ස්ටෝරි වගේ ගොඩක් දේවල් මේකේ තියෙනවා. මේකද අපි මේ දැන් උඩ ඉඳලා මේ හදපු එක තියෙන මම මේක ගැන මේ මාස්ටර් ප්‍රොම්ප්ට් එකක් හදන එකේ ඉඳලා අපි හදපු මාස්ටර් ප්‍රොම්ප්ට් එක යූස් කරන විදිය ගැන අපි වීඩියෝ එකක් ගෙනවා. මාස්ටර් ප්‍රොම්ප්ට් එක හදන හැටි ඉදිරි කාලේදී පුළුවන් වුණොත් අපි කතා කරමු. අපේ ක්ලාස් වලට ජොයින් වෙන මේ මාස්ටර් ප්‍රොම්ප්ට් යූස් කරන විදිය ඉඳලා, අපේ පේඩ් ක්ලාසස් තියෙනවා. මාස්ටර් ප්‍රොම්ප්ට් යූස් කරන විදිය ඉඳලා හදන විදිය පවා දක්වා කියලා දෙනවා. මොකද මේක, ඒ Facebook monetization නැත්තම් Facebook හරහා මුදල් හොයන විදිය තමයි අපි කියලා දෙන්නේ. ලංකාවේ බැංකුවකට මේ ඩොලර් 100ට අඩු, සෝරි, 100ට වැඩි පේමන්ට් එකක් අපි ඔයාට ගන්න තැනකට දක්වා පත් කරනවා. මොකද මේ එන හැම ළමයෙක්ටම අපි A to Z මුල ඉඳලා කියලා දෙනවා. හයි වයිරල් යන පොලිටිකල් නිවුස් පවා අපි කියලා දෙනවා. මේ මුලින්ම අපි ෆ්‍රාන්ස් වලින් අපි පටන් ගන්නෙ ෆ්‍රාන්ස් පේජ් එක ඔයාලට කරන්න කියලා දෙනවා. ඒවා කරන විදිය සිස්ටම් එක ඔක්කොම ක්ලාස් වලදී කියලා දෙනවා. අපි එතනදී කතා කරමු ක්ලාස් එකේ යන විදිය ගැන මම තව සෙෂන් එකක් සහ ෆ්‍රී සෙෂන් ඉදිරියේදී කරනවා. ඒ වගේ දේ අපි කතා කරමු. අද අපි මේ සබ්ජෙක්ට් එක ගැන කතා කරමු. නැත්තම් මේ වැඩේ ටිකක් දික් වෙනවා.. හරි, මම මේකෙදි යූස් දැන් එක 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 ක්‍රම යූස් කරන ඇති. මං අද ඔයාලට කරන්නේ ට්‍රාන්ස්ක්‍රිප්ට් ප්‍රොම්ප්ට් එකක් අරගෙන ඒක කොහොමද ඒකෙන් මේ වීඩියෝ එක ඒ විදියටම හදාගන්නේ කියලා. ගොඩක් දුරට අපි සමානව හදා ගන්නවා, ටිකක් වෙනස් වීම වෙනවා. ඒ විදියටම නෙවෙයි. එතකොට මං මේකෙදි වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන තියෙනවා. මෙන්න මේක තමයි මම යූස් කරන වීඩියෝ එක. මේකේ ප්‍රොම්ප්ට් එක ගන්න, මේක ප්‍රොම්ප්ට් එක හදාගන්න. වීඩියෝ කොට ඔයාලා බලන් ඉන්න. මේක මේ තුනයි five K ගිය වීඩියෝ එකක් මං අරන් තියෙන්නේ. චැනල් එකකින් 167 K ගිහිල්ලා තියෙනවා. හරි, දැන් මේකේ ප්‍රොම්ප්ට් එක තමයි දැන් අපිට ඕනේ. මේ ප්‍රොම්ප්ට් එක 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 විදියට ගන්න ක්‍රම ඇති. දැන් අපි කරන එක ක්‍රමයක් තමයි මම මේක පෙන්නන්නේ. මේ ට්‍රාන්ස්ක්‍රිප්ට් ප්‍රොම්ප්ට් එක කෙලින්ම අපි ගන්නවා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරලා ප්‍රොම්ප්ට් එක ඉල්ල ගන්නවා ජෙමිනි එකකින් දාලා. මේ කරන හැටි මම පෙන්නන්නේ ස්ටෙප් බලා ගන්න. මේක තප්පර 30කට තියෙන අපි තප්පර 30ටම ගමු. සාමාන්‍ය ටිකක් මේ නීච් එකේ මම දැකපු දෙයක් තමයි ඔය අන්තිම වීඩියෝ එකෙත් ගෙවලා තිබ්බා හොඳට. ඒ වීඩියෝ එකේ දැක්කා වීව්ස් 3000ට 730ක් කියන්නේ වීව්ස් 10000ක් විතර ගියොත් ඔයාට ඩොලර් එකක් විතර එනවා. වීව්ස් ලක්ෂෙට ඩොලර් 10ක් විතර එනවා. හයි CPC එකක් තියෙන. ඒතර ඔයාට ඒකෙන්ම තේරෙනවා. හරි, දැන් මේ වීඩියෝ එක මේ විදියට මේක save from dot net කියන එකට යන්න ඕනේ. අපි මේවා මේ ලින්ක් එකේ ඉඳලා හැමදේම A to Z කියලා දෙනවා. මෙතනින් ගිහිල්ලා අපි ඒ අදාළ ලින්ක් එක දාලා ඩවුන්ලෝඩ් කරගන්නවා හත්සිය විස්ස MP වලින්. හත්සිය විස්ස P වලින්. හරි, ඊට පස්සේ අපි කරන්නේ Gemini එකට යනවා. Gemini එකට ගිහිල්ලා මේ වීඩියෝ එක අපි අප්ලෝඩ් කරගන්නවා. හරි, මේ ඩවුන්ලෝඩ්ස් වල තියෙනවා මේ වීඩියෝ එක අපි අප්ලෝඩ් කරගන්නවා. අප්ලෝඩ් කරගෙන අපි මේක ඉල්ලමු. ඉන්න මම මේක අපි ඔය කලින් හදපු වීඩියෝස් වලට මේක ඉල්ලන විදිය ලියලා තියෙන එක ලේසි නැත්තම් මුලින් ඉඳලා ලියන්න වෙනවා. මේක මෙහෙම කරන්න, මෙහෙම කරන්න කියලා. හරි, මේන් තියෙන එකක් මං හදපු එක. හදපු එකෙන් ලියපු එක මැසේජ් එක. මං මේ මැසේජ් එක පොඩ්ඩක් වෙනස් කරනවා. මේකෙදි මං දාලා තියෙනවා මට මේ වීඩියෝ එක ට්‍රාන්ස්ක්‍රිප්ට් ප්‍රොම්ප්ට් එක කිසිදු වෙනසක් නැතුව කොටස් එක කියලා දෙන්න. මං මේ කොටස් තුනක් කියලා දානවා. කොටස් තුන තප්පර 10. 10 second prompt තුනක් දෙන්න. මේක තුනක් තියෙන හින්දා තුනක් දෙන්න කියලා දානවා. මේක සිද්ධ වෙන හැම සිද්ධියම හරියටම ඕනේ. ඉන්න කෙනෙක්ගේ ෆේස් එක විතරක් වෙනස් කරලා දෙන්න කියන එක මං අයින් කරනවා. ඒ දැන් මේ අදාළ වෙන වීඩියෝ එකට අදාළව මේ ෆේස් එක වෙනස් කරගන්න ඕනේ කියලා. මේකේ ෆේස් වෙනස් කිරීම මුකුත් නෑ. ඊට පස්සේ දාලා සබ්මිට් කරනවා. ඔය විදියට තමයි Gemini වලින් මම මේකේ තියෙන ට්‍රාන්ස්ක්‍රිප්ට් ප්‍රොම්ප්ට් එක. ඒ කියන්නේ මේ එන සිද්ධි දාමේ ඒ විදියට වෙන්න ඕනි කියලා තමයි ඉල්ලන්නේ. හැබැයි රූප රාමු වෙනස් වෙන්න පුළුවන්, බැක්ග්‍රවුන්ඩ් වෙනස් වෙන්න පුළුවන්. ඔයත් ඔන්න අපිට පුළුවන් තරම් තව ඒ සමාන විදියට දෙන්න කියලා ලියන්න පුළුවන්. හැබැයි මම මේකේ දැන් ප්‍රොම්ප්ට් තුනක් ගත්තානේ. දැන් දෙයක් මම මේකේ පොඩි දෙයක් කරනවා. මේ වීඩියෝ එක අපි මේ විදියට ඕපන් කරගන්න බලන්න. ඕපන් කරගෙන මේ පොඩ්ඩක් තව පස්සට ගන්නවා. හරි, අරගෙන මම මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහනවා. ෆස්ට් ස්ක්‍රීන්ෂොට් එක Google Flow වලට අප්ඩේට් කරනවා. මේක Google Flow වගේම Grok කියන එකෙන් හදන්නත් පුළුවන්. මං අද හදන්නේ ඔයාලට Flow එකෙන් හැමෝටම යූස් කරන්න පුළුවන් වියදමක් නැතුව. වියදමක් කියන්නේ මේකේ තියෙන Flow package එකක් ගන්න ඕනේ. 1 year package එක තියෙනවා. අපි රුපියල් 2700න් දෙනවා. ඕනේ අය ඉන්න 1 year නෙමෙයි, 1 and half year. කියන්නේ මාස 18 පැකේජ් එක 5 TB එක්ක Gemini Pro version එක හම්බ වෙනවා. ඒ ඔක්කොමත් එක්ක ඔයාලට ගන්න පුළුවන් මේක. මෙතන හරි, දැන් අපි අප්ලෝඩ් කරනවා ස්ක්‍රීන්ෂොට් එක. ගන්න පුළුවන් රුපියල් 2700 වෙන්නේ. ඔයාලට ඕනේ නම් ඔයාලට මේ මොනවද Google Flow එකත් එක්ක මේ 18 month package එක තියෙන මෙන්න මෙතනින් ක්‍රෙඩිට් වෙනවා. ක්‍රෙඩිට් 1000 මාසෙට හම්බ වෙනවා. දැන් නම් 545 තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක ඕන නම් අපිට කතා කරලා ගන්න පුළුවන්. හරි, මෙතන add to prompt තියලා මේක දාගන්න. මෙතන දාලා අපි මෙතනින් අපි ගහගත්ත ප්‍රොම්ප්ට් එක ගන්න ඕනේ. Gemini එකෙන් අපිට දුන්න ප්‍රොම්ප්ට් එක ගන්න ඕනේ මෙතනදී. මේ ප්‍රොම්ප්ට් එක ගන්නවා. මේකේ වීඩියෝ එක අපි කතා කරන කියලා දෙන ඒවා තේරෙන්නේ නැති මොනවා හරි තිබ්බොත් කමෙන්ට් එකේ දාන්න. මම මේක අයින් කරනවා. හරි, ප්‍රොම්ප්ට් එක දැම්මා. මේක 10 second දාන්නේ. දැන් මෙතන වීඩියෝ 9:16 ෆ්‍රේම් එක, TikTok frame එක වැටෙන්නේ 10 second. හරි, මේකෙදි Omni Flash කියන එක තමයි යූස් කරන්න ඕනේ. 10 second, 8 second, 6 second, 4 seconds වලින් හදන්න පුළුවන්. ක්‍රෙඩිට් 15ක් යනවා මේකට. මේක දාලා සබ්මිට් කරනවා. හරි, පළවෙනි කොටස දැන් හැදෙන ගමන් තියෙන්නේ. හරි, ඒක හැදෙන ගමන් අපි මතක් කරන්න කැමති අපේ e-master learning academy එකට ඔයා තාම සම්බන්ධ වෙලා නැත්නම් ඔයාට සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ Facebook page එක මං හිතන්නේ මෙතනින් පෙන්වන්න පුළුවන් වෙයි මට. Page එක follow කරලා නැත්නම් තාම page එකත් follow කරගන්න කියලා මං මතක් කරන්න කැමති. අපි e-master learning academy page එකටත් යමු එහෙනම්. හරි, මේක තමයි e-master learning academy page එක. මේ page එකත් විශේෂයෙන් ස්පෙෂලි follow කරලා නැත්නම් follow කරන්න කියන්නේ මොකද කිව්වොත් ඔයාට පුළුවන් අපි දෙනවා prompt දෙනවා, ස්පෙෂලි image creations prompt දෙනවා, ඊට පස්සේ master prompt දෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට අපි මේකෙදි ලබා දෙනවා. ඉතින් අපි දාන මේකේ ඩේලි අප්ඩේට් ඔයාලට බලන්න පුළුවන්. ඉතින්, හරි, අපි ට්‍රේඩින් ගැන ෆ්‍රී සෙෂන් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ට්‍රේඩින් වලින් මුදල් හොයන්න කැමති කියලා අහලා තියෙන එකට විස්තර කට්ටිය දාලා තියෙනවා.. හරි ඉතින් මේ වගේ අප්ඩේට් තියෙනවා මේ ක්ලාස් එකේ. අපි මේ දැන් අපි ප්‍රයිස් එක 7500 කරනවා Facebook monetization video course එක. මේකෙදි account setup කිරීමේ ඉඳලා AI creations මම AI හදන හැම විදියම ඒ payment setup කරන විදිය, එතන niche select කරගන්න, අපි niche 30කට විතර ආසන්න ප්‍රමාණයක් දෙනවා ඔයාලට මේක හරහා earn කරන්න. දැන් ඔය අපි කතා කරන gold high viral niche එක වගේ තවත් niches තියෙනවා අලුතෙන් එන ඒවා, ඒවා දෙනවා. අපි ඒ වගේ වැඩ කරන විදිය කියලා දෙනවා. ඊට පස්සේ ඔඩියන්ස් ටාගට් කරලා බූස්ට් කරගන්න, ඊට පේජ් එක ලයික් බූස්ට් එකක් ගහගන්න විදිය, ඒර්න් කරගන්න. ඉතින් පේජ් එක එක රටවල් වලට, ඒ කියන්නේ හොඳ කන්ට්‍රීස් තෝරගත්තම අපි කන්ට්‍රි ටාගට් කරලා ඒවට පෝස්ට් කරන්න ඕනේ ටයිම් ටිකේ ඉඳලා හැමදේම කියලා දෙනවා සහ ඩොලර් 100ක් අතට ගන්න තැන දක්වා යනකම් අපි මේකෙදි, අපේ e-master learning academy course එකේදී අපි කියලා දෙනවා. ඉතින් දැන් රුපියල් 7500 අපේ වීඩියෝ කෝස් එක ගන්න පුළුවන්. Google Drive එකේ, මේ විදිහට අපි වීඩියෝස් ටික අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ වගේම අපි Power Director කියලා software එකක් තියෙනවා. මේක වීඩියෝ එඩිටිං පාර්ට් එකට අදාළ කොටසට මේ තියෙන මේ Cyberlink කියන software එක අපි ෆ්‍රී දෙනවා. මේක කවුරුවත් දෙන්නේ නෑ ඇත්තටම. එළියෙන් ගන්න ගියොත් රුපියල් 6500ක් විතර වෙනවා. පේඩ් වර්ෂන් එක. ඒ වගේම ඇඩ් බූස්ටිං වලට සම්බන්ධ දේවලුත් අපි ලබා දෙනවා කැම්පේන්ස් වලට අදාළ. මේක බූස්ටිං එක සමා වෙන්න. ඇඩ් බූස්ටිං වලට සම්බන්ධ අපේ වෙනම මේ බූස්ටිං ඉමේජස් සෙට් එකක් තියෙන. එක එක කන්ට්‍රීස් වලට ලයික් බූස්ට් වලට අදාළ ඒ ටික අපි මේ දෙනවා. ඉතින් මේ ගොඩක් දේවල් වලට ඇත්තටම ලැබෙනවා. ඉස්සරහට අපි දිගටම අපේ අප්ඩේට් දෙනවා මොනිටයිසේෂන් සම්බන්ධ. හරි, ඒ වගේම අපි මේ සාම්පල් වීඩියෝස් ටිකකුත් මොනිටයිසේෂන් සම්බන්ධ අප්ලෝඩ් කරලා තියෙනවා. පෝස්ට් ෂෙඩියුලින් ටයිම් ටික මේකේ තියෙනවා. ඒ වගේම අපි මේකක් හැටියට හදලා තියෙනවා ෆ්‍රේම් කරලා මේ පෝස්ට් එකක් හැටියට මේ එක එක කන්ට්‍රීස් වල බලා ගන්න පුළුවන්. ගෝල්ඩ් නිච් එකේ ටයිම් ටික දාන ASMR සැටිස්ෆයින් කැටගරි කරනවා, නේල් ආර්ට් කරනවා නම් තව අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. හරි, ෂෙඩියුල් කරලා තියෙනවා මේ කන්ට්‍රීස් ටාගට් කරලා මේ විදිහට යනවා නම් පෝස්ට්. ඉටලි පේජ් එකක් කරනවා නම් පොලිටිකල් බේස් පොලිටිකල් බේස් හෝ කැරක්ටර් බේස් වගේ කරනවා නම් මෙන්න මේ ඉටලි ටාගට් කරලා කරනවා නම් මේ ටයිම්. ෆ්‍රාන්ස් පේජ් එක. අපි ෆ්‍රාන්ස් තමයි මුලින්ම අපේ කෝස් එකේ කියලා දෙන්නේ පොලිටිකල් කැටගරි එක. ග්‍රෝක් කියන සොෆ්ට්වෙයාර් එකත් එක්ක තමයි මේන් කැරක්ටර්ස් වලට අපිට කරන්න පුළුවන්, අපේ වීඩියෝ හදන්න පුළුවන්. මොකද නැත්තම් අපිට Google Flow එකෙන් බෑ. ඒතර යුරෝප්, UK, Canada වගේ ටාගට් කරලා කන්ට්‍රීස් තුනටම දානවා නම් මේ ටයිම් ටික අපි ෂෙඩියුල් හදලා දෙනවා. ඉතින් මේ වගේ අපි තියෙනවා එක එක නිච් තියෙනවා කැනඩා වලට, ෆ්‍රාන්ස් වලට අර බලන්න පුළුවන් ආමි බංකර් වගේ ටයිප් එක යනවා නම් ඒවට. ඒ වගේ දේවලුත් අපි මේ එක එක නිච් වලට අදාළ ටයිම් පීරියඩ් අපි හදාගත්ත. අපි ඉතින් Google, කියන්නේ Chat GPT, Gemini වගේ, රිසර්ච් කරලා තියෙන ඒ සොෆ්ට්වෙයාර්ස් වලින් අපි රිසර්ච් කරගෙන ඔයාලට මේ ලබා දීලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම තියෙනවා. Post scheduling type, Power Director software එක, AI sample video ටිකක් මෙතන අපි තව දාලා තියෙනවා. අපි කරපු ඒවා ටිකක් ගෝල්ඩ් නිච් එකට අදාළ ඒවා තියෙනවා. මෙඩිකල් සම්බන්ධ, යන නිච් වගේක් තියෙනවා. එක්ස්පෙරිමන්ට් වීඩියෝ සම්බන්ධ ඒවා ටිකක් තියෙනවා. සැටිස්ෆයින් වීඩියෝස් තියෙනවා. අපි කීපයක්ම අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මේ එක්සැම්පල් වීඩියෝ ඒවා යූස් කරන්න නෙමෙයි, ඔයාලට බලන්න දාලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක සම්පූර්ණ කෝස් එකේ මෙතන ඔයාලට පේන වීඩියෝ 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි, 8යි 9ක් තියෙනවා. මාස්ටර් ප්‍රොම්ප්ට් උත් මේකේ වෙනම අපි සෙට් එකක් කලෙක්ෂන් එකක් දීලා තියෙනවා. අපි ඉදිරියට තව මාස්ටර් ප්‍රොම්ප්ට් ගොඩක් අප්ලෝඩ් කරනවා. මොකද ඔයාලට ෆ්‍රීත් අපි ලබා දෙන නිසා. හරි, අපි දැන් කතා කරගෙන ඉද්දි මේ වීඩියෝ එක හැදිලා තියෙනවා. කොහොමද හැදිලා තියෙන්නේ බලමු. අපිට That's a ruby. Gotta get all this gravel out. හරි, මෙන්න මේ වගේ තැනකින් ඉවර වුණාම මං කරන්නේ මේකේ අන්තිම ස්ක්‍රීන්ෂොට් එක ගන්නවා වීඩියෝ එකේ. අපි දැන් AI වලින් AI Google Flow එකෙන් ක්‍රියේට් කරගත්ත අන්තිම ෂොට් එක වීඩියෝ එකේ අන්තිම හරියේ එන්ඩ් ෂොට් එක ස්ක්‍රීන්ෂොට් එකක් හැටියට අරගෙන, හරිද, මේ මහා අපේ ප්‍රොම්ප්ට් එකේ සෙකන්ඩ් ප්‍රොම්ප්ට් එක තප්පර 10 ඉඳන් තප්පර 20 වෙනකන් තියෙන අපි Gemini එකේ හදාගත්ත සෙකන්ඩ් ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට අප්ලෝඩ් කරලා සබ්මිට් කරනවා. 10 second වලට add to prompt දුන්නා, ප්‍රොම්ප්ට් එක දැම්මා, සබ්මිට් කරා. අර සෙටින්ග්ස් එක කලින් විදිහමයි, වෙනසක් නෑ. අපි බලමු මේක ගොඩක් සාමාන්‍ය එක ලොකු වෙනසක් තියෙනවා නම් මිනිස්සු අතර ගැලපෙන්නේ නෑ වගේ තියෙනවා නම් තමයි වීඩියෝ එක හදන්නේ, එඩිට් කරන්නේ. ඒතර මම වීඩියෝ එඩිට් කරන්න ගන්න සොෆ්ට්වෙයාර් එක තමයි මෙන්න මේක. Power Director. අපි මං දැන් කලින් කෝස් එකේදී දෙනවා කියපු මේ සොෆ්ට්වෙයාර් එක තමයි. ඉතින් මේකේ මම මේ හදපු එක වීඩියෝ එක මං නිකන් පෙන්නන්නම්. හරි, ඔයාලට පේන දේ ෆනි ටයිප් එකේ වීඩියෝ එකක්. මේකෙදි මම පොඩි කෑලිත් කට් කරලා අරගෙන තියෙනවා අර වෙන මේක ඔරිජිනල් වීඩියෝ එකෙමුත් එහෙම අවුලක් නෑ, කොපිරයිට් අහු වෙන්නේ නැතුව කරන්න පුළුවන්. මේක අහු වෙනොත් අහු වෙන්නේ ඒ කන්ටෙන්ට් එකට අදාළ අයිතිකරුවෝ දැක්කොත් විතරයි. නැත්තම් නම් Facebook එකට ඩිටෙක්ට් වෙන්නෙම නෑ. හරි, මම මේ විදිහට මේ ටික ඔක්කොම අයින් කරගෙන ඩිලීට් කරලා දානවා. මේ ඔක්කොම කරන හැටි අපේ වීඩියෝ කෝස් එකට ජොයින් වුණාම කියලා දෙනවා.. හරි නැත්නම් අපේ යනවා ඉන්ඩිවිජුවල් Zoom class එකක් යනවා. ඒකට ජොයින් වෙන්න පුළුවන්. ඒක රුපියල් 18500යි. ඒ වගේම අපේ වීඩියෝ කෝස් එක රුපියල් 7500ට යනවා. සහ අර ෆිසිකල් ක්ලාස් එකක් ඕන නම් පිළිමතලාවේදී ඇරේන්ජ් කරගන්න පුළුවන්. කැන්ඩි රුපියල් 35000ක් වෙනවා. හරි, දැන් මම මේ හදපු පළවෙනි වීඩියෝ එක මම ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙතනට ගියා, ක්ලික් කරා, ඩවුන්ලෝඩ් ගියා, 720 කියන සයිස් එක දෙනවා. අපි බලමු දැන් මේ වීඩියෝ කොයි විදිහටද ඇවිල්ලා තියෙන අපේ ප්‍රොම්ප්ට් එකත් එක්ක. මේක මං හිතන්නේ තප්පර 30කට ගන්න නැතුව අපිට තප්පර 24කට විතර ගන්න තිබ්බා. මේක පොඩ්ඩක් ටයිම් එක වේස්ට් කරන එකක් තමයි මෙයාලා කරන්නේ. කමක් නෑ, මම මේකෙන් දැන් අර විදිහට ස්ක්‍රීන්ෂොට් එක ගත්තා. අප්ලෝඩ් මීඩියා ගියා, ගැලරි එකට ගියා, ඉමේජ් එක ගත්තා, අප්ලෝඩ් කරා. ප්‍රොම්ප්ට් එක අපි දැන් කොපි කරගමු. Gemini එකේ ප්‍රොම්ප්ට් එක මෙන්න මෙතනින්. හරි, අපි බලමු මේ වීඩියෝ එක කොහොමද මෙයා කරලා තියෙන්නේ කියලා. වීඩියෝ එක පොඩ්ඩක් වෙනස් තමයි. අපිට ඒ විදියටම ගන්න ඕනේ නෑ. එහෙම ගන්න ඕනේ කියලා නීතියක් නෑ. අවුලක් නෑ. මේක වුණත් වයිරල් යනවා. අපිට ඒ විදියටම ගන්නත් බෑ අනිත් එක. ඔය මේ අපි දෙවෙනියට මේක කරමු. පළවෙනි එක බලමු. Look at that. That's a ruby. ඒක අර කෑලි කඩන සීන් එක තමයි. නැත්තේ අර පොඩි කහ පාට වගේ මොනවද? ඒක අවුලක් නෑ. හරි, අපි ඊට පස්සේ දාලා මේකත් අපි ජෙනරේට් කරගන්නවා. හරි, එතන මං හිතන්නේ මේ පළවෙනි වීඩියෝ එක විතරයි ඩවුන්ලෝඩ් කරලා දැන් මෙතෙන්ට ආපහු යනවා සොෆ්ට්වෙයාර් එකට ගිහිල්ලා මෙතනින් අප්ලෝඩ් ගිහලා ඉම්පෝට් මීඩියා ෆයිල් වලට යනවා. ගිහිල්ලා මෙන්න මේ ෆයිල් එක තමයි අපි ගන්න. හරි, එතකොට මේ ෆයිල් එක මෙතෙන්ට එනවා. මෙන්න මේ ඇවිල්ලා තියෙනවා. මෙතෙන්ට අපි ඩවුන් මේවා කරගන්නවා. ඇද ගන්නවා, ඩ්‍රැග් කරගන්නවා. ඊට පස්සේ අපි මේ දෙවෙනි වීඩියෝ එකත් ඒ විදිහටම ගිහිල්ලා අපි ඩවුන්ලෝඩ් කරගමු. 720 තමයි සයිස් එක අපි ගන්නෙ. අරගෙන මෙතනින් ගියා ආපහු ඉම්පෝට් මීඩියා ෆයිල් ගියා. මේන් ප්ලෑනින් කියන දෙවෙනි සෙකන්ඩ් වීඩියෝ එක අපි දැන් ගන්නවා. අරගෙන මේක අප්ලෝඩ් කරගන්න. Look at that. That's a ruby. හරි, ඊට පස්සේ මේ වීඩියෝ එක තාම අපි හදනකන් ඉන්නේ. ඉතින් අපේ නම්බරේ තියෙනවා 071 755 40 25ට කන්ටැක්ට් කරගන්න පුළුවන්. මාව WhatsApp, Telegram, ඒ වගේම මේන් ෆෝන් කෝල් එකක් හැටියට ගන්න පුළුවන්. 071 755 40 25. ඉතින් වීඩියෝ හදන හැටි නිවැරදිවම ඔයාලට AI හැම විදියකම වීඩියෝ, ඒ කියන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් ටයිප් වීඩියෝ පවා හදන විදිය, ප්‍රොම්ප්ට් ඇතුළු, ඔයා ලයිව් ප්‍රසන්ට් කෙනෙක් ඉන්න විදිය, මේ ඒවා ඔක්කොම අපි මේකෙදි කියලා දෙනවා අපේ ක්ලාස් එකේදී. ඉතින් ඔයාලට සම්බන්ධ වෙන්න අපිත් එක්ක ඉන්ඩිවිජුවලි හරි වීඩියෝ කෝස් එකක් හැටියට හරි ඕනම විදියකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි තුන්වෙනි වීඩියෝ එකක් හැදිලා තියෙනවා. බලමු කොහොමද දැන් මෙයා මොකද්ද පෙන්වන්නේ කියලා. මේ ගෝල් සම්බන්ධ මොනවා හරි ඉතින් තියෙන්නේ ඉතින් පෙන්වන්නේ. ඒක රතු පාට මොනවා හරි මැණික් වගේ එකක් පෙන්වන්නේ ගෝල් කිව්වටනේ. හරි, ගැටලුවක් නෑ. අපි දැන් මේ වීඩියෝ එකත් අපි ගමු. දැන් කොහොම මේ වීඩියෝ තුන මේවා කරගන්නවා. දැන් අරයාගේ වීඩියෝ එකේ මං හිතන්නේ ලොකු දේවල් තිබ්බේ නෑ. හැබැයි මං හිතන්නේ මේක තප්පර 20කට ගත්තා නම් ගොඩක්ම වටිනවා කියලා මට තේරුණ විදියට. හැබැයි තප්පර 30ට ගෙවනවා වැඩි හින්දා තමයි මං පොඩ්ඩක් මේක ටාගට් කරේ. නැත්තම් මං මේක ටයිම් එක අඩු කරලා කරනවා. ඔව්, අර වීඩියෝ එකේ ටයිප් එකටම නෑ. අපිට ඕන මේ වීඩියෝ එඩිට් කරද්දි එඩිට් එකෙන් ඕන නම් අඩු කරන්න පුළුවන්. මං දැන් ගන්නවා මේ අන්තිම වීඩියෝ එක. හරි, අන්තිම වීඩියෝ එක. දැන් අපිට තප්පර 30ක් තියෙනවනේ. වීඩියෝ එකම බලන්න. තප්පර 30ක් තියෙනවා. අපිට ඒක අඩු කරගන්න පුළුවන් ඕන නම් ගැටලුවක් නෑ. වැඩි කියලා හිතනවා නම්. Look at that. That's a ruby. මං දැන් මේ වීඩියෝ එක ප්ලේ කරනවා. Got to get all this gravel out. ඒ වීඩියෝ එකේ පොඩි ඉෂුව එකකුත් තියෙනවා සාමාන්‍යයෙන්. අර රතු පාට කැට එකපාරටම මතුවෙන්නේ. ඔව්, එහෙම පොඩි ඉෂුව එකක් තියෙනවා ඇත්තටම රතු පාට ඒවා මේ මතුවෙන විදියේ ඉෂුව එකක් තියෙනවා. අපිට මෙහෙම කරන්න පුළුවන්, එහෙම වුණොත් ටිකක් කපලා කරලා ඔය හදලා ගන්න පුළුවන්. මොකද මේක Google Flow එකෙන් දීපු එකනේ. නැත්තම් මේ ප්‍රොම්ප්ට් එක ආයේ ලියලා මේක මෙහෙම නෙවෙයි කියලා ඉන් ඩීටේල්ස්ම තප්පරයටම ලියන්න වෙනවා. මං එච්චර දැන් මේකට මහන්සි වෙන්න උත්සාහ කරන්නේ නෑ. එහෙම වුණොත් මං මෙතනින් පොඩ්ඩක් වීඩියෝ එක මෙතන ස්ප්ලිට් කියන එකට ගියා. එකෙන් පොඩ්ඩක් කපා ගන්නවා වීඩියෝ එක මුලින්ම. කපලා මෙතන රිමූව් ඇන්ඩ් ගැප් එක දෙනවා. ඊළඟ බලමු අපි ආයෙ මොකද්ද අපිට කරන්න පුළුවන් කියලා මේ වීඩියෝ එකේ. ඒක ආපු විදිය තමයි පොඩ්ඩක් ආපහු බලන්න ඕනේ ඇත්තටම. දැන් මේ එන විදිය තමයි හිතාගන්න බැරි මට. මැජික් වගේ තමයි මතුවෙන්නේ නේද? ලොකු අවුලක් නෑ. අපි මේ විදියට ගමු වීඩියෝ එක. තප්පර 25කට විතර තියෙන. ඒතර ප්‍රොඩියුස් කියලා යනවා මෙතන. ඊළඟ අපි මෙතන දැන් මෙතනින් ලොකේෂන් එක තෝරගන්න තියෙන. අපි ඩවුන්ලෝඩ් වල ලොකේෂන් එක දීලා තියෙන. දැන් 52 වෙනි වීඩියෝ එක හැටියට තමයි මේක මෙහෙම වෙන්නේ. ස්ටාර්ට් දෙනවා. ඉතින් මේකේ මාර පවර් ඩිරෙක්ට් එක මාර ලේසියෙන් වීඩියෝ ටික එඩිට් කරගන්න පුළුවන්. ඔයා දකින්න ඇති මේකේ එක පොඩි පොඩි කෑලි ඇඩ් බැට් ඇඩ් කරගන්න පුළුවන්, එන්ඩ් ස්ක්‍රීන් දාන්න පුළුවන්. ඉතින් තව තව දේවල් පුළුවන් මේක ඇත්තටම කරන්න. ට්‍රාන්සිෂන්ස් දාන්න පුළුවන්. ඒකේ ඒ වගේ ඔප්ෂන්ස් තියෙනවා අර කරගන්න පුළුවන් ඒවා. මේක ඇතුලේ වැඩ තියෙනවා. පවර් ඩිරෙක්ට් එකේ ඉතින් අපි හැම දෙයක්ම මේක කරන විදිය A to Z කියලා දෙනවා. අපි බලමු මේකේ වීඩියෝ එක ගත්ත තැන තමයි දැන් මම මේ හොයන මේ තියෙන හරි. එතකොට දැන් මේකෙදි මම මේ වීඩියෝ එකේ මේ නෝට් එක ගන්නවා. මොකද මේක වෛරල් ගිය පෝස්ට් එකේ මේ නෝට් එක ගන්නවා, කිසි අවුලක් නෑ. වෛරල් යන්න තියෙන සම්භාවිතාවක් තියෙනවා වැඩි. එතකොට ඇත්තටම ඒ කියන්නේ එයාගේ පෝස්ට් එකේ ටයිටල් එක හැෂ්ටැග් එක ගන්නවා. නැත්නම් අපිට උනත් අපිට chat GPT Gemini වගේ සොෆ්ට්වෙයාර් එකක් යූස් කරලා හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ ඕස්ට්‍රේලියන් පෝස්ට් එකකට අදාළව පෙන්නන්න. ඕස්ට්‍රේලියන් පේජ් එකේ අපි පෝස්ට් එකකට අදාළ හදාගත්ත නෝට් එක මෙයා ටයිටල් එක හැෂ්ටැග් ටික දීලා තියෙනවා. මීට වඩා ඩීප්ලි ඕන නම් ඩීප්ලි පවා විස්තරය අපිට Gemini එකෙන් chat GPT එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම මේකෙදි ගොඩක් එහෙම මහන්සි වෙන්න උත්සාහ කරන්නේ නෑ මේ වෙලාවේ. හරි. ගෝල්ඩ් කිං කියන පේජ් එකට ගිහිල්ලා මම මේක පෝස්ට් කරනවා අද හවස බලමු. මේක ඇත්තටම මං හවස නවය හමාරට තමයි පෝස්ට් එක වැටෙන්න දාන්නේ. සෑමෙන් රාත්‍රී නවය, සාමාන්‍ය රාත්‍රී නවය දොළහ හමාර කියන ටයිම් එක ගොඩක් හොඳයි. කන්ට්‍රි එක මොකුත් ටාගට් කරන්නේ නෑ. අය, අපිට මෙක්සිකෝ දානවා නම් Mexico, US, UK, Canada, Australia, Italy, Netherlands, Germany වල එක එක ටයිම් තියෙන අපි ෆලෝ අප් කරන. මෙතනින් කොපිරයිට් තියෙනවද නැද්ද කියලා බලන්න චෙක් වෙනකන් ඉන්න පුළුවන්. අපිට අවශ්‍ය නෑ, අපි හදපු ඉන්න කොපිරයිට් එන්නේ නෑ කොහොමත්. You are really safe to publish කියලා වැටෙනවා. Next දෙනවා. Look at that. That's a ruby. මේ මෙතන සවුන්ඩ් එක මම මේ ස්ටොප් කරා. Next දෙනවා ආපහු. ඊට පස්සේ ෂෙඩියුල් යනවා. මෙතනින් 9:51 තියෙනවා. ඉතින් කමක් නෑ, අපි 9:51ට තාම ගැටලුවක් නෑ. 9:30, 9:45, 50, 10 ගණන් මම අවුලක් නෑ. දැන් මම ෂෙඩියුල් දුන්නා. ආපහු ෂෙඩියුල් කරා පෝස්ට් එක. ඔය විදිහට තමයි අපි මේ ගෝල්ඩ් නිච් එක සම්බන්ධ වැඩ කරන්නේ. ඉතින් ගෝල්ඩ් නිච් එක සම්බන්ධ මං දැන් AI video එකක් හදන හැටි පෙන්නුවේ. අපි හදන එකක්. ඉතින් මේක තමයි නිච් එක. මේ වගේ සම්බන්ධ යන වීඩියෝස් ඔයාලට හොයාගත්තොත් මේවා කරන්න පුළුවන්. දැන් මං මේ තියෙන අපි ප්ලේ වෙච්ච වීඩියෝස්, මේ ප්ලේ වෙච්ච කියන්නේ අපි හදලා දාපු වීඩියෝස්. මේ වගේ එන්ඩ් එකක් එන විදිහේ වීඩියෝ පවා අපි හදනවා. එක එක කැටගරි, එක එක ටයිප් එකේ වීඩියෝ හදනවා. දැන් මේකේ සාමාන්‍ය ක්‍රිස්ටල් වගේ ටයිප් එකේ දැන් මේ පෝස්ට් එක ගොඩක් ගිහිල්ලා තියෙන පෝස්ට් එකක් බලා ගන්න පුළුවන්. අපි පෙන්නන්න. ෆයිනල් එන්ඩ් එක නිකන් බලන්න. අන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. අපි බලමු මේකේ සී ඉන්සයිඩ් වලට ගිහිල්ලා දැන් ඊළඟට දාන පෝස්ට් එක එහෙම මේකේ 777ක් වට වන්න වෙලක් තියෙන වෙන 0.03 මේක ටිකක් අඩුයි. ටිකක් වැඩි CPC එකක් ආව නම් ඩොලර් එකහමාරක් දෙයක් විතර එනවා. දැන් මේකේ වීව්ස් ගිහිල්ලා තියෙනවා 81536ක්. ෆලෝවර්ස්ලා 111ක් ඇවිල්ලා තියෙනවා. මං කිව්වා ෆලෝවර්ස්ලා ගොඩක් එනවා කියලා මේකේ. එතකොට මේකේ අපිට ඇවිල්ලා තියෙන අවුරුදු 18 ඉඳලම ඇවිල්ලා තියෙනවා 65 age වෙනකන්. Top countries Peru, Morocco, Turkey, Mexico, United States සහ සිරියා කියන කන්ට්‍රීස් ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් පේනවා මේකට හොඳට තව මීට වඩා වීව්ස් ආවොත් හොඳට ගෙවනවා කියලා. දැන් ලක්ෂ තුනයි ගාන ගිය පෝස්ට් එක ඒක අපිට දැන් යද්දි කියන්නේ ඇප්‍රූවල් එක ඇවිල්ලා තිබ්බේ නෑ. සාමාන්‍ය ගියා නම් ඒකේ ඩොලර් සාමාන්‍ය හයක් හතක් විතර අපිට පෝස්ට් එකේ අර්න් වෙනවා. ඉතින් මං හිතන්නේ මේ නිච් එක ගැන ඔයාලට ක්ලියර් ඇති. ඉතින් මේ වගේ ටයිප් එකේ වීඩියෝස් ඔයාලට ඕනේ නම් අපේ කෝස් වලට ජොයින් වෙන්න අපි මේකේ පෝස්ට් වල ලින්ක් මේ අපිට වීඩියෝස් හොයාගන්න ඒ වගේ ලින්ක්ස් වල ඉඳලා ඒ වගේම ප්‍රොම්ප්ට් එක, ප්‍රොම්ප්ට් සෙට් එක ඇතුළු හැම දෙයක්ම අපි මේ කෝස් එකේ දෙනවා. මේ එක නිච් එකක් විතරයි. මේවට වඩා හොඳ නිච් තියෙනවා. හොඳට වයිරල් යන රෑන්කින් වෙන ඒවා තියෙනවා. ඉතින් ඔයාලට ෆලෝ අප් කරන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් ඔන්න ඔය මං ඔයාලට පෙන්නුවේ මේ ගෝල්ඩ් නිච් එකෙන් කොහොමද අපි වැඩ කරන්නේ සහ මොන වගේ වීඩියෝද වැටෙන්නේ කියලා ඔයාලට අයිඩියා එකක් ගන්න. ඒ වගේ අර්නින්ග්ස් එන විදිය පෙන්නන්න. මොනිටයිසේෂන් එක කොහොමද මේක දුවන්නේ කියලා සහ අපේ කෝස් එක ගැනත් ඔයාලට මතක් කරන්නත් ඒක තමයි අපි මේ වීඩියෝ එක දැන් මේ වගේ මේ YouTube channel එක අපේ Binary Expert Lanka YouTube video channel එක තමයි අපේ මේ e-master learning academy එකේ අපේ මොනිටයිසේෂන් සම්බන්ධ වීඩියෝ දැන් යන්නේ. ඉතින් අපේ channel එක Binary Expert Lanka YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ජය වේවා කියනවා. ඉතින් තවත් අපි වීඩියෝ එකකින් හම්බෙමු. මේ වගේ තවත් හොඳ නිච් එකක් අපි අරගෙන එනවා. මේ වීඩියෝ එක හදලම පෙන්නනවා මේ විදිහට දාලා වීඩියෝ කොහොමද හැදෙන්නේ. මං අද වර වීඩියෝ එක අපි මෙතන ඇත්තටම මට කාරණා කීපයක්ම වුණා. මේකෙදි ඔයාලට මේ වයිරල් නිච් එක මොකද්ද කියලා බලා ගන්න පුළුවන් වුණා. ගෝල්ඩ් සම්බන්ධ යන මේ ක්‍රිස්ටල් වගේ සම්බන්ධ යන මේ කැටගරි එකේ මේ වීඩියෝ එක කොයි වගේ වීඩියෝස් දාන්නේ, ඊට පස්සේ කොහොමද අපි ට්‍රාන්ස්ක්‍රිප්ට් ප්‍රොම්ප්ට් එකක් අරගෙන හදාගන්නේ, අපි ආපහු ඒ වීඩියෝ එක හා සමාන වයිරල් යන ටයිප් එකට වීඩියෝ එක හදාගන්නේ කොහොමද? ඉතින් ඒ වගේම මේකේ කොහොමද ගෙවීම් කරන්නේ? කියන්නේ අර්නින්ග්ස් කොහොමද කියන්නේ සාමාන්‍ය වීව්ස් 1000කට කොච්චර, 10000කට ලක්ෂයක් විතර ගියොත් කොච්චර අර්නින් එකක් එනවද? මේවට කොච්චර ෆලෝවර්ස්ලා හම්බ වෙනවද? මේක හොඳ රීච් එකක් තියෙනවද? මොන වගේ රීච් එකක්ද කියන එක ඔයාට මේකෙදි මං දැන් ටෝටලි අයිඩියා එකක් ලැබෙන්න ඇති. ඉතින් මේ වගේ තවත් අපි වීඩියෝස් ඉස්සරහට කියනවා ගොඩක් අර වැලියුබල් වෙන. ගොඩක් ඉතින් අපි අර අපි දාපු ටයිම් එක නවය ගානේ ටයිම් එක නවය දොළහ හතර දොළහ හමාර වගේ දාන්න පුළුවන්. නැත්නම් උදේ පාන්දර හය හමාර හත, හය හත වගේ පහ හමාර හය හත වගේ ටයිම් එකක් හොඳයි. අපි ඔය US UK Canada වගේ කන්ට්‍රි ටාගට් කරලා තමයි ටයිම් ගොඩක් වෙලාවට අපි දාන්නේ. හරි එහෙනම් ඉතින් ජය වේවා කියනවා. අපේ මේ බයිනරි එක්ස්පර්ට් ලංකා YouTube video channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. මොනිටයිසේෂන් වලට අමතරව ඔයාලට ට්‍රේඩින් වලිමුත් earn කරන්න පුළුවන් අපේ binary expert Lanka YouTube video channel එක follow කරලා තිබ්බොත් අපි ඉස්සරහට තවත් වීඩියෝ ගෙනවා. ඕස්ට්‍රේලියා පේජ් එක කොහොමද වැඩ කරන්නේ සහ ඕස්ට්‍රේලියා වලින් පොලිටිකල් කොහොමද ග්‍රෝක් එකත් එක්ක මේවා කරලා ඕස්ට්‍රේලියා ෆ්‍රාන්ස් පේජ් වල වැඩ කරන්නේ, මෙක්සිකෝ පේජ් වල වැඩ කරන්නේ, US UK වගේ පේජ් වල වැඩ කරනවා නම් ඒවා කොහොමද මේ ග්‍රෝක් එකත් එක්ක ග්‍රෝක් සොෆ්ට්වෙයාර් එකේ මොකද්ද තියෙන විශේෂත්වය, ඒකේ අපිට වියදම් වැඩි, ඒ වුණත් ඇයි ඒකේ වටිනාකම මොන මොන වගේ තැන්වලදී අපි ගන්න ඕනේ, මොන කොහොමද පාවිච්චි කරන්නේ වගේ දේවල් ඇතුළු ගොඩක් කරුණු අපි ඉදිරියේදී කතා කරනවා. ඒ වගේ තියෙන අර්නින්ග්ස් ගැන කතා කරනවා. ඒ වගේම අපි cat and dog page එක තියෙන ෆොටෝස් වලට ගෙවන අර්නින්ග්ස් ගැන කතා කරනවා. ඒතර මේ මොනිටයිසේෂන් වලදී ෆොටෝස් වලට කොච්චර ගෙවනවද, රීල්ස් වලට කොච්චර ගෙවනවද, ලොන්ග් ටර්ම් අපි වීඩියෝ දැම්මොත් සාමාන්‍ය තප්පර 45 විනාඩියෙන්වත් උඩ එකහමාරෙන්වත් උඩ වීඩියෝ දැම්මොත් කොච්චර ගෙවනවද, තප්පර 10 20 වගේ යන එක අවුලක් නැද්ද, කොච්චර ඒවට ගෙවනවද, ඒ වගේ කරුණු ගැන පවා කතා කරනවා. ඒ වගේ මේ ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. මේක try කරලා බලන්න, try කරලා මේකේ proof අපේ WhatsApp group දාලා තියෙනවා. මේ අපේ Facebook වල, TikTok වල, Instagram වල ඒ වගේ join වෙලා ඉන්න අපිට ඔය ෂෙයා කරන්න. මගේ නම්බරේ තියෙනවා බිංදුව හැතැ එකයි හත්සිය පනස් පහයි හතලිය විසිපහට. ඉතින් ඔයා මේකෙන් දෙයක් කරගත්තා නම් මේ වීඩියෝ එක බලලා ඒවට හොඳට views ආව නම්, earnings ආව නම්, මොනිටයිසේෂන් ඇප්‍රූව් කරගත්තා නම් අන්න ඒකෙදි අපිට ඔයාගේ ප්‍රූෆ් එක ෂෙයා කරගන්න. ඒ වගේම අපේ තියෙනවා මොනිටයිසේෂන් ක්ලාසස්. ඉතින් ඔයාලට කලින් මතක් කරා වගේ වීඩියෝ කෝස් එක ගන්න පුළුවන් නැත්නම් මොනිටයිසේෂන් ඉන්ඩිවිජුවල් Zoom class එකක් ඔයාටම ඔයාගේ විශේෂ අවධානයක් ටයිම් එකක් යොදවගෙන කරගන්න පුළුවන්. ඔයාලට මුල ඉඳලම හැම දෙයක්ම තේරෙන්නේ නැති දේවල් හැම දෙයක්ම A to Z බිංදුව ඉඳලා අහගෙන ඒ වගේම ඉන්ඩිවිජුවල් එක ඔයාලට ෆිසිකල් කරන්න ඕන නම් පිළිමතලාවේදී කරන්න පුළුවන් ක්ලාස් එකක් දාගෙන අපේ නම්බරේ බිංදුව හැතැ එකයි හත්සිය පනස් පහයි හතලිය විසිපහට කතා කරලා සම්බන්ධ කරගෙන කරගන්න. එහෙනම් ජය වේවා.